ඓතිහාසික මැදවල රාජමහා විහාරයේ විහාරාධිපති, මැදවල මහා විද්‍යාලයේ හිටපු විදුහල්පති, මුළු දිවයිනටම සාම විනිසුරු ආනන්ද ධර්මකීර්ති ශ්‍රී දෙහිගම චන්දරතනාභිධාන ගෞරවනීය නායක ස්වාමින් වහන්සේට සෙත්පතා සිදු කෙරෙන ආශිර්වාදාත්මක පින්කම සහ විහාරස්ථානයේ වැඩ සිට අපවත් වී වදාළ ගෞරවනීය නායක ස්වාමින් වහන්සේලාටත් මිය පරලොව ගිය සතර පේරුවේ දායක පින්වතුන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීම සහ රටට ගමට ආශිර්වාද පතා. දෙසැම්බර් මස 31 වන දින සිදු කෙරෙන සර්ව රාත්‍රික පරිත්‍රාණ දේශනාව. මල්වතු මහා විහාරයේ ගෞරවනීය අනුනායක ස්වාමින් වහන්සේට සහ අස්ගිරි මහා විහාරයේ මහා නායක ගෞරවනීය නායක ස්වාමින් වහන්සේ ඇතුළු මහා සඟරුවන උදෙසා සපිරිකර සංඝගත දක්ෂිණාව. 2026 ජනවාරි මස පළමු වන දින විහාරස්ථ පින්බිමේදී. සංවිධානය විහාරාධිකාරී ශාස්ත්‍රපති පූජ්‍ය දෙහිගම සුමංගල ස්වාමින් වහන්සේ ඇතුළු මැදවල විහාරස්ථ දායක සභාව.